ආයුබෝවන්, සුබ දවසක්. ඉතින් අපේ ගෙදර තිබ්බ මීමැසි ජනපදයේ කට්ටි බෙදෙන්න පටන් අරන්. මේ එහෙ විදිහට එළියට ආපු පළවෙනි කට්ටිය. ගොඩක් ලොකු පිරිසක්. ඉතින් හවස බලනකොට ලොකු සද්දයක් ඇහුණා. ගිහින් බැලින්නම් මෙන්න මගේ මී වදේ ඉන්න මීමැස්සෝ ටික ඉගිලලා යන්න බලනවා. මං කල්පනා කරා මොකද කරන්න කියලා. ගත්ත උදැල්ලයි මන්නේ. මේ දෙක ටාන් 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 ගාලා ටිකක් සැරෙන් තට්ටු කරගෙන තට්ටු කරගෙන ගියා. මේගොල්ලන්ට කර කියා ගන්න දෙයක් නැති වුණා. මේගොල්ලෝ කරේ ඒ ළඟම තිබිච්ච මෙන්න මේ can එක ළඟට ඇවිල්ලා මේ can එක ඇතුළට හිමින් සැරේ සද්දේ දාලා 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 හිමින් සැරේ රිංග ගත්තු එක. දැන් ඒගොල්ලෝ ඉන්නේ can එක ඇතුලේ. ඉතින් මේක අලුත් ජනපදයක් විදිහට පෙට්ටිගත කරන්න ඕන. මේකට සජීව අයියාගේ උදව් ගන්න වෙයි. ඉතින් සජීව අයියේ ඔයා මේ වීඩියෝ එක බලන්න ඇති. ඇවිල්ලා වැඩේ කරමු. හොඳ ජනපදයක්, නිරෝගී ජනපදයක්. ඉතින් ඇවිල්ලා මේ ජනපදේ පෙට්ටිගත කරලා අපි මේකෙන් තව පරම්පරා කීපයක් බෝ කරගමු. මීමැස්සෝ කියන්නේ පරිසරයට අපිට දෙන්න පුළුවන් දායාදයක්. අපි ඒගොල්ලන්ව බෝ කරලා පුළුවන් තරම් පරිසරයට මුදා හරින්න ඕනේ. ඒගොල්ලෝ තමයි අපේ ආහාර වේල සරු කරන්නේ, ස්වයං පෝෂිත කරන්නේ. එහෙනම් අදට නවතින්නම්. ජය වේවා හැමෝටම.